අද දෙසැම්බර් මස 27 වෙනි අඟහරුවාදා සුද්ධෝ සුවිශේෂය ජොහාන් 20 1 සිට 8 දක්වා සතියේ පළවෙනිදා හිමිදිරියේ අඳුර තිබියදී මග්දලාය මරියා සොහොන්ගේ ළඟට આવුත් සොහොන්ගෙන් ගල ඉවත් කොට තිබෙන බව දුටුවාය. එබැවින් ඈ සීමෝන් පේදුරුද ජේසුස් වහන්සේ ප්‍රේම කළ අනික් ශ්‍රාවකයෝ දෙවිට දුව ගොස් ඔවුන් සංවිධානන් වහන්සේ සොහොන්ගෙන් ඉවතට ගෙන ගොස් තිබේ. ඔවුන් උන්වහන්සේ කොතැනක තැබුවාද කියා අපි නොදනිමින් කීවාය. එවිට පේදුරුද අනිත් ශ්‍රාවකයාද නික්මවිත් සොහොන්ගේ දෙසට ගියහ. දෙදෙනාම එක්ව දිව්වෝය. අනික් ශ්‍රාවකයා පේදුරු පසකට දිව ගොස් පළමුවෙන් සොහොන් වෙත පැමිණ නැමී බලා සිහින් හඬ තිබෙන බව දිටිය. එහෙත් ඔහු ඇතුළට නොගියේය. සීමෝන් පේදුරු ඔහුට පසුව පැමිණ සොහොන්ගේ ඇතුළට ගොස් හඬ තිබෙන බවත් උන්වහන්සේගේ හිස ඔතා තිබූ රෙදි කර හඬ සමග නොව වෙනම එක්තැනක හකුලා තිබෙන බවත් එකල සොහොන්ගේ ළඟට පළමුවෙන් පැමිණ අනිත් ශ්‍රාවකයාද ඇතුළට ගොස් දැක විශ්වාස කළේය. දේව වාක්‍ය එසේය. දේව වචනයට සවන් දීමට ඔබත් කැමති නම් අප channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක සක්‍රියව තබා ගන්න. දේව වචනය අන්න සමග බෙදා ගන්න. ඔබ සැමට ජේසුස් වේදනා